මේ ඉන්නේ නිකිල් මල්ලි. නිකිල් මල්ලි අපිට සම්බන්ධ වෙන්නේ දිලුම් කියලා මගේ අනාදිමත් කාලෙක පරණම යාළුවෙක් මාර්ගෙන්. මේ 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 වීඩියෝ එක කරන්නේ මේ මල්ලිව අපහසුතාවයකට පත් කරන්නවත් කිසිම දෙයකට නෙමෙයි. අපේ මේ මෙයාගේ අත්දැකීම කියන්න. මෙයා ඇවිල්ලා මෙයා ආපු දාට පහුවදා මං ජොබ් එක දුන්නේ නේ. පහුවදා දුන්නා ඩිරාම් 1300ක බේසික් සැලරි තියෙන කෑම වේල් දෙකක් දෙන ඊට අමතරව ටිප්ස් හම්බ වෙන තැනකට. මේ මල්ලිට එතෙන්ට ගියාට ඇත්තටම දැන් ඒක මෙයාගේ වැරදක් නෙමෙයි. ගොඩක් අපේ එන ළමයි හිතන්නේ මේ ලෝකේ තියෙන දරාම තැනට තමයි තිලින කියන එකා ගෙනල්ලා දැම්මේ. ඒකනේ හිතුනේ. අවංකවම කිව්වොත් ඒක තමයි හිතුනේ. හරිද? ඉතිලා ඊට පස්සේ මගෙත් එක්කත් පොඩ්ඩක් ඉතින් එහෙම මෙහෙම කියවගෙන අනම් මනම් වෙලා කොහොම හරි අපි ජොබ් එකක් දුන්නා. ඒ ජොබ් එක දුන්නා ඒකෙන් එළියට එන්න වුණා මෙයාට. මෙයා මොකද මෙයාගේ ඇත්තටම මෙයා හිතුවේ මේ තියෙන ජරාම ජොබ් එක කියලා. ඒක ඇත්ත කතාවනේ. ඊට පස්සේ දෙවෙනි ජොබ් එකට අපි ගියා. මෙයාගේ අවාසනාවකට මෙයා එතන සිලෙක්ට් වුණේ නෑ. හැබැයි මම මෙයාව අතෑරියේ නෑ. මෙයාත් එක්ක දිගටම හිටියා. මෙයාත් එක්ක තව යාළුවෙක් හිටියා. යාළුවක මට මේ කට්ට කන්න බෑ අයියේ මම යනවා කියලා. ඉතින් අපි ආව යවන්න සැලැස්සුවා ලංකාවට. දවස් මං හිතන්නේ මේකට දැන් 40 35 50 ඔව් 48ක් විතර. 48කට කිට්ටු වෙනවා. දැන් දවස් 12ක් වගේ තමයි වීසා එක තියෙන්නේ. මේ තුන්වෙනි ජොබ් ඔපචුනිටි එකක් දීලා තියෙනවා. ඉතින් එතකන් අපි මම මගේ හැකි මට්ටමින් මම මෙයාව බලාගෙන තියෙනවා. අද වෙනකන් කියලා තුන්වෙනි ජොබ් එකට යන්න කියලා සල්ලි ගත්තේ නැහැ. හැබැයි මේ අනිවාර්යයෙන්ම කියන්න ඕනේ මේ අවසාන දෙන්න තමයි මේ විදිහට ජොබ් දෙන. මොකද අපේ මේ ඇග්‍රීමන්ට් වල මේක නැහැ ඇත්තටම මේ කතන්දරේ. දැන් ඉස්සරහට ඇග්‍රීමන්ට් වලට දාලා තියෙන්නේ මේක. දෙන ජොබ් එකේ අනිවාර්යයෙන්ම මාස දෙකක් ඉන්න ඕන. ඒ ජොබ් එකේ අපි කියන සැලරි එක එතන ඇකොමඩේෂන් වල ප්‍රශ්නයක් තිබුණොත් අපි එතනින් ළමයා එළියට ගන්නවා. ඒ ඇරෙන්න ළමයා ඉන්න බැහැ කිව්වට කිසිම හේතුවක් නිසා අපි ආයතනයක් විදියට ආයෙ ළමයින් එළියට ගන්නෙ නැහැ. මොකද එහෙම වුණාම අපි මේ නාස්ති කරන්නේ අපේම රටේ මේ අපි මේ මල්ලි මල්ලි කියලා කතා කරාට අපේම රටේ අපේ දරුවන්ගේ අනාගතය. අපිට ඒක කරන්න අවශ්‍යතාවයක් නෑ. අම්මලා තාත්තලා බොහොම අමාරුවෙන් සල්ලි එවලා තියෙන්නේ නේද? හරිද? තාත්තත් මට කතා කරා මල්ලි එවන්න එපා. හරිද? ඉතින් එයා ඒගොල්ලොත් ලොකු විශ්වාසයක ඉන්නේ. ඉතින් ඒක නිසා දැන් ඔයා කියන්නකෝ මං කියපු එකට බොරු නම් බොරු. නෑ, ඇත්ත නම් ඇත්ත. බොරු නෑ, ඇත්ත ඇත්ත. දැම්මා ඉතින් ඉස්සෙල්ලාම දැම්මා. මේ අපි තමයි ඉතින් හිටියේ නැත්තේ. ඉතින් දැන් අර පොඩ්ඩක් ඉතින් කට්ට කන්න බෑ දෙයක් තේරෙන්න. මේ ඒත් ඉතින් අතෑරියේ නෑ කොච්චර එහෙට මෙහෙට අයියේ ඉන්න බෑ කිව්ව ගමන් ගන්න එනවා. අනිත් පැත්තට මෙහෙමයි, කන්න නෑ කිව්වොත් සල්ලි දානවා, කාපන් මෙහෙමයි මෙහෙමයි කියලා ඉතින් මාර විදිහට සැලකුවා ඉතින්. මාර විදිහට මගෙන් සැලකුම් ගන්න ඔයා එන්න ඕන රස්සාව කරගෙන හිටියා නම් හරිද? දැන් හරි වැඩේ වෙලා තියෙනවා. දැන් කිසි ගැටලුවක් නෑ. තව පොඩ්ඩෙන් ඔයාලා ජොබ් එකට යනවා අලුත් තැන. ඒකෙත් ඔයාට වියදමට මේ තියෙන්නේ පළවෙනි මාසේ ඔයාගේ කෑම බීම සල්ලි. හරිද? එතකොට ඔයාලා පළවෙනි මාසෙන් මෙස් එකෙන් ඔයාට කෑම බීම ගන්න පුළුවන්. ලංකාවේ ළමයි 6ක් 7ක් මෙතන වැඩ කරනවා. අවුරුදු 5ක් වැඩ කරන එක්කෙනෙක් මං දන්න තරමින් ඉන්නවා. 12ක් වැඩ කරන එක්කෙනෙක් ඉඳලා එයා අයින් වෙලා ගිහිලා දෙනවා. මම දාපු ළමයිනුත් 4ක් විතර ඉන්නවා. හරිද? ඉතින් ඒතකොට එනවා වැඩ ටික කරගෙන ඉඳයි තියෙන්නේ. ජය වේවා තුන්වෙනි පාරට.